Hi everyone, කොහමද ඔයාලට? මං හිතනවා ඔයාලා සතුටින් සනීපෙන් ඉන්නවා ඇති කියලා. මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්වන්නේ ගමේ කෑමක් කොහොමද මගේ විදිහට හදාගන්නේ කියලා. එහෙනම් අපි බලමු කොහොමද මේ රසම රස තියඹරා කරි එක. එහෙනම් නැත්නම් තියඹරා නියබලාව හදාගන්නේ කියලා. තියඹරා කියන්නේ ඇඟ සිසිල් කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් එළවලුවක්. විශේෂයෙන්ම අපේ වකුගඩු වල ක්‍රියාකාරීත්වය හොඳින් පවත්වාගෙන යන්නත් මේ තියඹරා උයලා කෑවහම අපිට උදව් වෙනවා. ඉතින් ගොඩාක්ම ඇඟ සිසිල් වෙනවා වගේම වකුගඩු වල ක්‍රියාකාරීත්වයට උදව් වෙනවා නම් ඇයි මේ වගේ වටිනා එළවලුවක් අපි ආහාරයට ගන්න නැත්තේ? වෙළඳපොළට ගියාම එළවලු කඩවල ඉතා අඩු ඉල්ලුමක් තියෙන ඒ හින්දාම මිලින් අඩු ආහාරයක් තමා එළවලුවක් තමා මේ තියඹරා. ඉතින් මේ සතියේ මම පොලේ ගියාම ගත්ත එක එළවලුවක් තමා තියඹරා. ඉතින් ඒක උයන හැටි තමා මම මේ වීඩියෝ එකෙන් ඔයාලට පෙන්නන්නේ. එහෙනම් අපි බලමු කොහොමද මේ තියඹරා කරි එක රසට හදාගන්නේ කියලා. ඉතින් මේ Shali&Senaka lifestyle. ඉතින් අපි බලමු මේ තියඹරා කරිය හදාගන්න අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවාද කියලා. හොඳින් පැසුණු තියඹරා ගෙඩියක්. ලූණු, අවුමිරිස්, කරපිංචා, රම්පේ, සුදු ලූණු, හීන්ව කපා ගන්න ඕනේ. ඊට අමතරව ගාගත්ත පොල්, අබ, ගම්මිරිස්, උළුහාල්, ලුණු, කහ කුඩු 3-5 මේකට අවශ්‍ය වෙනවා. ඊට අමතරව උකු පොල් කිරි සහ දිය කිරි කෝප්ප එක බැගින් අවශ්‍ය වෙනවා. මේ ඕන කරන දේවල් ටික ලං කරගෙන අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මුලින්ම තියඹරා ගෙඩිය හොඳට හොදගෙන දෙපැත්තේ තිත්ත අරගන්න ඕනේ. මොකද මේ වගේ පිපිඤ්ඤා වලට වඩා පොඩ්ඩක් වැඩියෙන් තිත්ත ගතියක් තියෙනවා. ඊට පස්සේ හොඳට දෙකට කපාගෙන පණුව මුකුත් නැත්තම් ඒක හොඳට කුඩා කොටස් වලට අපි කපා ගන්න තමයි ඕනේ. විශේෂයෙන්ම මේකේ මේ ඇට වලත් ඒ මාංශල කොටසෙත් ගුණයක් තියෙනවා. ගොඩක් දෙනා පොල් කිරිත් එක්ක මේ ඇටත් අඹරලා මේ ව්‍යංජනයටම එකතු කරගන්නවා. හැබැයි අද මම නම් එහෙම කරගත්තේ නැහැ. ඒ විදිහට කරගත්තාම මේකේ ගුණ තවත් වැඩි වෙනවා කියලා මං අහලා තියෙනවා. දැන් අපි මේ තියඹරා ටික හොඳට හීන් කෑලි වෙන්න කපා ගන්න ඕනේ. ගොඩාක් පොඩි කරන්නත් එපා. මොකද මේක දිය වෙලා යන්න ඉඩ තියෙනවා. විශේෂයෙන්ම මම මේකේ පොත්ත අරගත්තේ නැත්තේ තියඹරා, පිපිඤ්ඤා, කැකිලි වගේ දේවල් උයද්දි පොත්ත අයින් කරන්න නැතුව ඉවුවාම අර දිය වෙලා යන ගතිය අඩු වෙන හින්දා. ඊට පස්සේ පිළිවෙලින් ලූණු, අවුමිරිස්, සුදු ලූණු අපි හීනියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ ව්‍යංජනය හදන භාජනය ළඟට අරගෙන අපි කපාගත්ත සියලුම දේවල් මේ භාජනයට එකතු කරන්න ඕනේ. ඊට පස්සේ 3-5 කහ, ලුණු, උළුහාල්, දියකිරි ඒ ඔක්කොම මේකටම එකතු කරගෙන හොඳින් මේ ඔක්කොම කවලම් කරලා පැත්තකින් තියාගන්න ඕනේ. විශේෂයෙන්ම අද අපි නියබලාවක් හදන්නේ. ඉතින් අපි මේකට පොල් තෙල් එකතු කරගන්නේ නැහැ. ඒක විශේෂ දෙයක්. පොල් කිරි වලින් තමයි ගොඩක් දුරට අපි නියබලාවල් වර්ග හදන්නේ. විනාඩි 5කට පස්සේ තමයි මෙහෙම තියඹරා හොඳට ඉදීගෙන එද්දී අපි පොල් මිශ්‍රණය තමයි එකතු කරන්න ඕනේ. ඒකට අගාගත්ත පොළුයි, මිරිස්, සුදු ලූණු, කරපිංචා, අවුමිරිස් එකතු කරගෙන බ්ලෙන්ඩර් කප් එකට දාගෙන ඒක හොඳට බ්ලෙන්ඩර් කරලා උක්කු පේස්ට් එකක් වෙද්දී ඒක අපි තැම්බුණු තියඹරා කරියටම එකතු කරනවා. ඊට පස්සේ අපි මේක හොඳට මිශ්‍ර කරන්න ඕනේ.
කවලම් කරද්දි ටිකක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද තියඹරා දිය වෙලා යන්න පුළුවන්. දැන් අපි පොල් කිරි ටිකක් මේකට එකතු කරගන්නවා. ඊට පස්සේ පොල් මිශ්‍රණයයි පොල් කිරි මේ තියඹරා ව්‍යංජනයයි හොඳට කවලම් කරලා අපි මද ගින්දරේ මේක පැසෙන්නට ඉඩ දෙන්න ඕනේ. විශේෂයෙන්ම මද ගින්දරේම පිසගන්න කියන්නේ මොකද දියරමය ව්‍යංජන පිසිද්දී වැඩි ගින්දරක් අපි දැම්මත් ඉක්මනටම මේක හිඳෙන්න බලනවා. මද ගින්දරේ විනාඩි 3කට විතර පස්සේ බලන්නකො මැදින් බිබුළු දාලා ඉදෙන ලස්සන. ඉතින් මේ දවසේ දවල් කෑමට තමයි මම මේ තියඹරා නියබලාව හදාගත්තේ. ඒකටම කුරුල්ල මාළු මිරිසට උයලා කතුරු මුරුංග කොළ මැල්ලුමකුත් හදාගත්තා. අපේ ජීවිතේ හැමදාම එක වගේ ගෙවන්න ඕනේ කියලා කොහෙවත් ලියවිලා නැහැ. අපේ දවල් කෑම එක පිඟානට බෙදාගෙන කනවට වඩා මායි අම්මයි විවිධ විදිහට මේක බෙදාගෙන කන්න පුරුදු වෙලා තියෙනවා. මොකද හැමදාම එකම විදිහ කරලා අපිට අපේ ජීවිතේ අප්‍රසන්න වෙනවට වඩා වෙනස් විවිධ දේවල් විවිධ හැඩතල අපේ ජීවිතවලට එකතු කරගත්තාම අපේ ජීවිතෙත් ලස්සනට ගලාගෙන යන ගඟක් වගේ ගලාගෙන යනවා. ඉතින් මේ දවසේ අපි මෙහෙමයි කෑවේ. කෙහෙල් කොළ යොත්පු බත් එකක් දිග අරගෙන කනවා තරම් සතුටක් අට නම් මේ ලෝකේ නෑ. එන්න ඔයාලත් මේ කෑම එකේ රස බලන්න. ඒ වගේම හැමදාමත් වගේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවට බොහොම ස්තුතියි. මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. ඉන්නම් සතුටින් ඉන්න.